ජාතික අයවැයට ජනතා යෝජනා ඉදිරිපත් කිරීමට වෙරිටි රිසර්ච් ආරම්භ කළ. හදිස්සියේ විදුලි කාන්දු වෙනවා නම් ෂුවර්. වයර් ACL ෆයර් ගාඩ් නම් ගිනි පැතිරෙන්නේ නෑ ෂුවර්. ACL fire guard නම් ගිනි පැතිරෙන්නෙම නෑ. බජට් ප්‍රපෝසල් හබ් වේදිකාවේ දෙවන අදියර දැන් ක්‍රියාත්මකයි. ඒ 2027 අයවැය ඉලක්ක කරගනිමිනුයි. බජට් ප්‍රපෝසල් හබ් මගින් අයවැය යෝජනා ආකෘති පත්‍රය භාවිත කරමින් සම්පූර්ණ යෝජනාවක් ඉදිරිපත් කිරීමට සහභාගී වන්නන්ට අවස්ථාව හිමි වනවා. තවද බජට් ප්‍රපෝසල් හබ් වේදිකාවේ දැනටමත් පළ කර ඇති යෝජනා සඳහා ඡන්දය ප්‍රකාශ කිරීමටද සහභාගී වන්නන්ට අවස්ථාව හිමි වනවා. publicfinance.lk web අඩවියට පිවිස 2027 අයවැය සඳහා වූ මහජන යෝජනා ඔබට ඉදිරිපත් කළ හැකි. මේ සඳහා ඔබට අගෝස්තු 31 වනදා දක්වා අවස්ථාව හිමි වනවා..